හායි එවරිවන් තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය හදාරන ඔයාල වෙනුවෙන් අද මම ඔයාලට කියල දෙන්න යන්නේ විද්‍යාත්මක ක්‍රමය කියන කොටස යටතේ තියෙන ඉතාමත් සුවිශේෂී වූ පාඩමක්. මේ පාඩමේ නම තමයි විද්‍යාවේ විවිධ විධික්‍රම කියන පාඩම. ඉතින් මේ විද්‍යාවේ විවිධ විධික්‍රම කියන පාඩමෙන් අපිට MCQ ප්‍රශ්න වගේම රචනා ප්‍රශ්නත් ලියන්න එනවා. ඒ වගේම පේපරෙන් විශාල ලකුණු ප්‍රමාණයක් මේ විධික්‍රම පාඩම් වෙනුවෙන් වෙන් වෙලා තියෙනවා. ඉතින් අපිට මේ විධික්‍රම යටතේ ප්‍රධාන වශයෙන් විධික්‍රම 5ක් හඳුනා ගන්න තියෙනවා. පළවෙනි විධික්‍රමය තමයි උද්ගමනවාදී විධික්‍රමය. දෙවෙනි එක නිගාමී සත්‍යක්ෂණවාදී විධික්‍රමය. තුන්වෙනි එක නිගාමී අසත්‍යකරණවාදී විධික්‍රමය. හතරවෙනි එක සාපේක්ෂකවාදී විධික්‍රමය සහ අවසාන විධික්‍රමය ලෙස විද්‍යාත්මක පර්යේෂණ වැඩසටහන් ක්‍රමය හඳුන්වා දෙන්න පුළුවන්. මේ විධික්‍රම අතරින් අපි ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ උද්ගමනවාදී විධික්‍රමය ගැන. උද්ගමනවාදී විධික්‍රමය ඉදිරිපත් කරනු ලැබුවේ ෆ්‍රැන්සිස් බේකන් විසින්. එනිසාම ඔහු ප්‍රථම විධික්‍රමවාදියා ලෙස හඳුන්වනවා. මෙම විධික්‍රමය සංවර්ධනය කරනු ලැබුවේ ජෝන් ස්ටුවර්ට් මිල් විසින්. මොවුන් නානුභූතිවාදී දාර්ශනිකයන් කියලා කියනවා. මෙම විධික්‍රමය උද්ගමනවාදී තර්කය මත පදනම් වෙලා තියෙනවා. අපිට මේ විදිහට උද්ගාමී විධික්‍රමය කියන්නේ මොකක්ද කියලා නිර්වචනය කරන්න පුළුවන්. කිසියම් ප්‍රපංචයකට නැත්නම් කියනවා සිද්ධියකට අදාළ අවස්ථා ගණනක් නිරීක්ෂණය කිරීම මගින් සාමාන්‍යකරණයක් නැත්නම් උපන්‍යාසයක් ගොඩනගා ගන්නා විධික්‍රමය උද්ගමනවාදී විධික්‍රමය වේ. ඒ කියන්නේ කිසියම් සිද්ධියකට අදාළ ප්‍රපංච ගණනාවක් නිරීක්ෂණය කළා ඒ නිරීක්ෂිත දත්ත මත උපන්‍යාසයක් නැත්නම් සාමාන්‍යකරණයක් ගොඩනගා ගන්නා විධික්‍රමය උද්ගමනවාදී විධික්‍රමය ලෙස හඳුන්වනවා. ඊළඟට උද්ගමනවාදී විධික්‍රමයේ තාර්කික ව්‍යුහය මේ විදිහට දක්වන්න පුළුවන්. ප්‍රපංචයකට අදාළ විශේෂ අවස්ථා 1, විශේෂ අවස්ථා 2, විශේෂ අවස්ථා 3 සහ විශේෂ අවස්ථා 4 යන ආදියට පසු උපන්‍යාසයක් නැත්නම් සාමාන්‍යකරණයක් ගොඩනගා ගැනීම. අපිට ඒ ආකෘතියට අනුව උදාහරණයක් දක්වන්න පුළුවන්. කොළඹදී නිරීක්ෂණය කළ කපුටන් කළු පාටය, නුවරදී නිරීක්ෂණය කළ කපුටන් කළු පාටය, ගාල්ලේදී නිරීක්ෂණය කළ කපුටන් කළු පාටය, යාපනයේදී නිරීක්ෂණය කළ කපුටන් කළු පාටය, එම නිසා සියලු කපුටන් කළු පාටය. මේ උදාහරණය දක්වලා තියෙන්නේ කපුටන්ගේ කළු පාට වීම යන සාධකය මත ස්ථාන ගණනාවක් නිරීක්ෂණය කරලා පසුව නිගමනයකට එළඹලා තියෙනවා. කපුටන් සියලු ස්ථානවල ඉන්න කපුටන් කළු පාට වීම මත පොදු නිගමනයක් කරන් තියෙනවා සියලු කපුටන් කළු පාටයි කියලා. එනම් ඉහත උදාහරණයේ කපුටන් කළු වීම යන සාමාන්‍යකරණය වෙත එළඹී ඇත්තේ ස්ථාන කිහිපයක නිරීක්ෂණය කරන ලැබූ කපුටන්ගේ වර්ණය කළු පාට වීම යන සාදෘශ්‍ය මතයි. උද්ගමනවාදීන්ට අනුව විද්‍යාව ආරම්භෙන්නේද නිරීක්ෂණය පදනම් කරගෙන. ඊළඟට තියෙනවා උද්ගමනයේ විධික්‍රමයක් ලෙස ප්‍රායෝගික ඉතිහාසයේ යොදාගත් අවස්ථාවක්. ඒක තමයි චාල්ස් ඩාවින් ජීව පරිණාමනය පිළිබඳව තම මතය ගොඩනැගීමේදී මුලින්ම නිරීක්ෂණය කර අවසානයේ නම් උද්ගමනවාදී ක්‍රමයට අනුව නිගමන ගොඩනගා ගන්නා ලදී. ඒ විදිහට නිගමන ගොඩනගාගත්ත දෙකක් තමයි අධිප්‍රජනනය සහ ප්‍රභේදනය. එසේම ජේ.එස්. මිල් විසින් උද්ගමනය මගින් ලබා ගන්නා තර්කය වළංගු මෙන්ම සාධාරණයන් ඔප්පු කිරීමට මූලික පිළිගැනීම් දෙකක් ඉදිරිපත් කළා තියෙනවා. මේ පිළිගැනීම් දෙක උද්ගමනයේ රඳා පවතිනා වූ කුළුණු ලෙසත් හඳුන්වනවා. පළවෙනි එක තමයි ස්වභාව ධර්මයේ ඒකරූපීතා මූලධර්මය. මින් අදහස් කරන්නේ ස්වභාව ධර්මය කිසියම් නියත රටාවකට අනුව ක්‍රියා කරන බවයි. සමාන හේතුන් සමාන ඵල ලබා දෙන බවයි. උදාහරණයක් දක්වලා තියෙනවා වරක් ගින්නට අත ලං කළ විට පිලිස්සුනේ නම් නැවත වරක් ගින්නට අත ලං කළ විට පිලිස්සේ. ඒ කියන්නේ ස්වභාව ධර්මයේ කිසියම් නියත රටාවකට අනුව සිදුවන දෙයක් ඉදිරියටත් ඒ ආකාරයෙන්ම සිදුවන බව තමයි මේ ස්වභාව ධර්මයේ ඒකරූපීතා මූල ධර්මයෙන් හඳුන්වලා දීලා තියෙන්නේ. ඊළඟ එක තමයි හේතුඵල සම්බන්ධය පිළිබඳ නියතිවාදය. මේන් අදහස් කරනු ලබන්නේ හේතුව අත්‍යවශ්‍යම ඵලය බිහි කරන බවයි. උදාහරණයක් දක්වලා තියෙනවා ජලකර හා වාතය සංයෝග වීමෙන් ලෝහ මල බැඳුනේ නම් හේතුව හා ඵලය අතර සම්බන්ධයක් ඇති බව. ඒ වගේම අපි සාකච්ඡා කරපු මේ උද්ගමනවාදී විධික්‍රමයේ දුර්වලතා තියෙනවා. විශේෂයෙන්ම ඩේවිඩ් හියුම් වැනි පුද්ගලයන් තමයි මේ දුර්වලතා ඉදිරිපත් කළා තියෙන්නේ. ඉස්සරහට දැන් අපි මේ දුර්වලතා එකින් එක සාකච්ඡා කරමු. පළවෙනි දුර්වලතාවය තමයි
අත්දකිනු ලබන සීමිත ශේෂයන් මගින් අත් නොදකින ලද අසීමිත ශේෂයකට අදාළ වන පරිදි නිගමන ගොඩනගා ගැනීම. ඒ කියන්නේ උද්ගමනවාදී විධික්‍රමයට අනුව විශේෂිත අවස්ථා ගණනක් නිරීක්ෂණය කිරීම තුළ සාමාන්‍ය කරත් එළඹෙනවා. උදාහරණයක් දැක්කොත් ශ්‍රී ලංකාවේ කොළඹ යාපනයේ ගාල්ල යන ස්ථාන ගණනාවකදී නිරීක්ෂණ කළ කපුටන්ගේ වර්ණය කළු වීම තුළ සියලු කපුටන් කළු පාට වේ යන සාමාන්‍යකරණය ගොඩනගා ගත්තත් එය නිරීක්ෂණය නොවුණු කපුටන්ට අදාළ නොවේ. එනම් මුළු විශ්වයේම කපුටන් නිරීක්ෂණය නොකළ නිසාය. ඒ උද්ගමනවාදී විධික්‍රමයේ දුර්වලතාවයකි. සීමිත පිරිසක් නිරීක්ෂණය කළා අසීමිත පිරිසකට අදාළ වන පරිදි නිගමනයක් ගොඩනගා ගැනීම මේ උද්ගමනවාදී විධික්‍රමයේ තියෙන දුර්වලතාවයක්. ඊළඟ දුර්වලතාවය තමයි විද්‍යාත්මක ගවේෂණෙහිලා පොදු ක්‍රමයක් නොමැතිවීම. උද්ගමනවාදීන් ප්‍රකාශ කරන අන්දමට යම් සිද්ධියකට අදාළ විශේෂ සිද්ධි ගණනාවක් නිරීක්ෂණය කිරීම තුළ උපන්‍යාසයක් ගොඩනගා ගන්නවා. නමුත් නිරීක්ෂණය කිරීමෙන් අනතුරුව උපන්‍යාසයක් ගොඩනගා ගැනීමේ පොදු ක්‍රමයක් විද්‍යාවේ නැහැ. ඒ කියන්නේ උද්ගමනවාදී නිරන්තරයෙන්ම පෙන්වලා දෙන්නේ නිරීක්ෂණය කිරීමෙන් අනතුරුව තමයි උපන්‍යාසයක් ගොඩනගා ගන්න කියලා. හැබැයි විද්‍යා ඉතිහාසයේ උපන්‍යාස ගොඩනගාගෙන තියෙන ආකාර විවිධ ආකාරයෙන් තියෙනවා. උදාහරණයක් දැක්වුවොත් ඇලෙක්සැන්ඩර් ෆ්ලෙමින් පෙනිසිලින් හොයාගත්තේ අහම්බෙන්. මාරි කියුරි රේඩියම් සොයාගත්තේ එක්තරා සැකයක් ඔස්සේ ගිහිල්ලා. ඒ කියන්නේ මේ වගේ විවිධ අවස්ථාවලදී උපන්‍යාස ගොඩනගා ගන්න විවිධ ආකාරයි. ඒ නිසා අපිට නිශ්චිතව කියන්න බෑ පොදු ක්‍රමයක් තියෙනවා කියලා. ඒක උද්ගමනවාදී විධික්‍රමයේ තියෙන එක්තරා විදිහේ දුර්වලතාවයක්. ඊළඟ දුර්වලතාවය තමයි විද්‍යාඥයෝගේ ප්‍රායෝගික ක්‍රියාකලාපය සමග උද්ගමනවාදීන්ගේ මතය නොගැලපීම. හතරවෙනි දුර්වලතාවය තමයි ප්‍රත්‍යක්ෂය ඇතුළු නිරීක්ෂණ වාක්‍ය වාදභරිත වීම. ඒ කියන්නේ නිරීක්ෂණය කරලා උපන්‍යාසයක් ගොඩනගා ගන්නා නිසා සෑම නිරීක්ෂණයක්ම ස්ථාවර ලෙස උද්ගමනවාදීන් ප්‍රකාශ කරනවා. නමුත් සෑම නිරීක්ෂණයක්ම ස්ථාවර වෙන්නේ නැහැ. ඒවා කිසියම් සංකල්පයකට හරි වාදයකට අනුව හරි තමයි ගොඩනගලා තියෙන්නේ. අපි උදාහරණයක් දැක්වුවොත් එක්ස්රේ ඡායාරූපයක් නිරීක්ෂණය කරන ලබන වෛද්‍යවරයෙක් වෛද්‍ය ශිෂ්‍යයෙක් හා කුඩා දරුවෙක් යන පුද්ගල කාණ්ඩ තුන ඉදිරිපත් කරන නිගමන එකිනෙකට වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ස්ථාවරයි පිළිගන්න බැහැ අපිට. ඊළඟ දුර්වලතාවය තමයි පුළුල් උපන්‍යාස ගොඩනගා ගැනීම සම්බන්ධයෙන් උද්ගාමී ක්‍රමය යොදාගත නොහැකි වීම. ඊළඟ දුර්වලතාවය තමයි උද්ගමනයේ පදනම් පිළිබඳ මූලධර්ම දෙක වන ස්වභාව ධර්මයේ ඒකරූපීතාවය හා හේතුඵල සම්බන්ධය පිළිබඳ නියතිවාදය ගැටලු සහගත වීම. ස්වභාව ධර්ම ඒකරූපීතාවය කියලා කියන්නේ ස්වභාව ධර්මයේ වරක් සිදුවීමත් ඒ ආකාරයෙන් නැවත වරක් සිදුවිය හැකි බව. නමුත් ඒ ආකාරයෙන් සිදු නොවන අවස්ථාත් තියෙනවා. උදාහරණයක් දැක්වුවොත් වරක් මල් පාත්‍යයකට වතුර දැමූ විට ඒ මල් හොඳින් වැඩුණත් නැවත වරක් එම මල් පාත්‍යයෙන් වතුර දැමූ විට ඒ මල් කුණු වී පරවී යා හැක. ඒ වගේම හේතුඵල සම්බන්ධ නියතිවාදයත් ඒ විදිහටම ගැටලු සහගත බව පෙන්වලා දීලා තියෙනවා. අවසාන වශයෙන් උද්ගමනවාදීන් යොදා ගන්නා නිගමන සම්භාවිතාවෙන් යුතු ඒවායයි දුර්වලතා ඉදිරිපත් කළා තියෙනවා. ඉතින් මේ විදිහට උද්ගමනවාදී විධික්‍රමය පිළිබඳ සම්පූර්ණ කරුණු දැන් අපි සාකච්ඡා කරා. ඉතින් අනෙක් විධික්‍රම වගේම තවත් වටිනා පාඩම් රැසක් සමග සම්බන්ධ වෙන්න ඔයාලා මගේ channel එකත් එක්ක රැඳී ඉන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් හැමෝටම good bye.